හැලෝ හැමෝටම ඉතින් අද ඔයගොල්ලන්ට කියන්න තියෙන්නේ අලුත්ම වීඩියෝ එකක් AI ගැන සම්බන්ධයෙන් AI video හදන හැටි, AI image generation කරන හැටි. මට Xfield AI එකෙන් ආයිත් රෙස්පොන්ස් කරා වගේ වීඩියෝ හොඳ හින්දා වෙන්න ඇති. ආයිත් දිගටම පාර්ට්නර්ෂිප් එකක් වගේ යන්න හදන. ඊට කලින් අපි බලමු ශ්‍රී ලංකන් ක්‍රිකට් ජර්සි වෙනස් කරලා මැනුම් බනානා ඒකේ ප්‍රෝ එකෙන් මේ අපි වෙනම ස්ටයිල් එකට හදන්න යමු. දැන් හදලා තියෙන එක ඔයගොල්ලෝ දැකලා තිබ්බනේ. මේ ඒක ගැන කියන්න ඕනේ නෑ වචන. මම මේ ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින්, මං කලිනුත් කියලා තියෙනවා මේක යූස් කරද්දි මේ රෙසොලූෂන් විදිය. දැන් මම මේ අර ඔයගොල්ලන් පේනත් මෙතන ජර්සි තියෙන ඒ වගේ රෙසොලූෂන් එක හදන්න යන්නේ 9.16. අනිත් ඒවා අර ලොකු මේ ෆිල්ම් එකක් විදියට හදන ෂෝට් හදනවා නම් මෙහෙමයි කියලා හිතාගන්න. ලොකු YouTube video හදනවා 9.16 යන්න මේ 16.9 යන්න ඕනේ. හරිද? ඉතින් මේ වගේම මේ රෙසොලූෂන් එකක් තියෙනවා 2K තියෙනවා 4K තියෙනවා. 4K ගියාම මාර ක්වොලිටි. හැබැයි ඒකට ගොඩක් ක්‍රෙඩිට්ස් යනවා පේනවනේ. මේ මං ගොඩක් යූස් කරන්නේ මේක හරි කොහොම හරි. දැන් මේක අපි ජෙනරේට් කරන හතරක් දාලා තියෙනවා. ඒක දාලා ඉතුරු ටික කතා කරන්න. ඒක ජෙනරේට් වෙනකන්, ඉතින් වීඩියෝ ලයික් එකක් ෂෙයා එකක් දාන්න අමතක කරන්න එපා. මේ ඇවිල්ලා Nano Banana Pro එක අන්ලිමිටඩ් යූස් කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. මං කලින් කිව්වා වගේ මතකයි ඇති මේ මෙන්න මේ අන්ලිමිටඩ් එකකින් ඕන තරම් ජෙනරේට් කරලා මේක ඒගොල්ලන්ගේ එක එක පැකේජස් තියෙනවා අන්ලිමිටඩ් ඒවා. එතකොට හැබැයි වෙලා යනවා වැඩි. දැන් මේකේ මං ක්‍රෙඩිට්ස් දීලා තමයි ජෙනරේට් කරන්නේ. ඒක වෙනකන් ඔයගොල්ලන්ට මම පෙන්නන්න මේ අන්න එක එක ස්ටයිල් එකට ආවා. මේ හැබැයි මේ මට සෙට් වුණේ මේ මේකත් ලස්සන මේ කලින් තිබ්බ එක නේ. මං දන්නේ නෑ මේ මෙන්න මේකත් මාර ගති. මං දන්නේ නෑ මේ කවුත් ඒ යූස් කරන්නේ නැද්ද කියලා කම්පැනි එක චුට්ටක් අර ඉගෙන ගන්න කොහොම හරි ජර්සි එකක් හදන්නේ කොහොමද කියලා. හරිද? හරි, ඒකත් හරි. දැන් මම මේ සිනමැටික් මේවා ගොඩක් හදලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ ෂොට් ටිකක්. ඒ වල වීඩියෝ ටිකුත් හදලා තියෙන්නේ. මං ඒ ටිකක් පෙන්නනවා. මම මේ දැන් නැනෝ බනානා ඒක යූස් කරන හැටි පෙන්නුවේ. ඒ වගේම තමයි දැන් Kling 2.6 motion control audio එක ඇවිල්ලා තියෙනවා. ඔන්න මේ බලන්න මෙන්න මේ ෂොට් එකේ. මේ වතුර මේ වහිනවා. ඒ වගේම වහනේ යනවා. නිකන් ඒ ෂොට් එක සද්දෙත් එක්කම දැන් ජෙනරේට් වෙන විදියට මේ ඉතින් ඔක ඒ කාලේ නම් තිබ්බේ එච්චරම හරි තිබ්බේ නෑ. දැන් මේ Kling 2.6 එකේ අලුතෙන් ආපු මොඩල් එකේ වැඩ කෑලි තමයි. දැන් මම ඒකෙන් හදපු ඒවත් මම පෙන්නන්න. ඒ වගේම මේ ලිප් සින්ක් තියෙනවා. මම ලිප් සින්ක් හදපු එකත් ඔයගොල්ලන්ට පෙන්නන්න. ඔයගොල්ලෝ වීඩියෝ එකට ගිහිල්ලා, මෙතන ලිප් සින්ක් එක ගැන මම අහලා ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් වල දාන්න. මට උත්තර දෙන්න පුළුවන් මං දන්න තරමින්. ඒ වගේම මම මූවි එකක් හදන්න හිතාගෙන ඉන්නවා මාර ගති. බලමු මේක කරන්න පුළුවන් වේද කියලා. ඉතින් මේ ඉතින් මගේ හැලෝ පුතා එක ඔන්න මම ඔන්න පෙන්නන්න. මෙතන ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරන්න පුළුවන් ඔයගොල්ලන්ගේ සවුන්ඩ් තියෙනවා. මම මේ හැලෝ පුතා මගේ ඒක මේ හැලෝ පුතා ඒක මේක ඇත්තටම තප්පරය තියෙන එක තේරුම් නෑ. මම ලිප් සින්ක් එක කොහමද මේක මම හදපු වීඩියෝ එකක් තිබ්බා. මෙන්න මේ වීඩියෝ එක නෑ බඩේ. මම මේ නිකන් ටෙක්ස්ට් ටු Hello, Putha. මේ නිකන් හැලෝ පුතා එක මං හැදුවේ මේ ටෙක්ස්ට් එක දාලා හරිද? ඒ කියන්නේ මේ ලිප් සින්ක් තියෙනවා ගොඩක් ඒවා මේ 2.6 එකේ ක්ලින්ග් එකේ ඒ වගේම වැන් එකේ තියෙනවා හරිද? ඔයගොල්ලන් ඕන දෙකක් යූස් කරන්න පුළුවන්. හැබැයි මේ මං වීඩියෝ එක යූස් කරන්නේ මොකද වීඩියෝ එක අප්ලෝඩ් කරලා ඒ කියන්නේ කතා කරන්නේ නැති වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තමයි මම මෙන්න මේක හැදුවේ. ඔන්න බලන්න. හැලෝ පුතා. ඒක දැන් කතා කරන ඒවා දිගටම යනවා නම් එහෙම හදන්න පුළුවන්. හැලෝ පුතා. මම දිගටම කතා කරන එකක් හැදුවේ නෑ. මොකද මේ කතා කර කර ටෙස්ටිං පාරක් පොඩ්ඩක් හෙන වෙලා යන මේකක් තියෙනවා. මොකද මේවා ජෙනරේට් වෙන්න හෙන වෙලා යනවා. දැන් මම මගේ වීඩියෝ එකක් දාලා තමයි මම මේ හැදුවේ. මේක ඇවිල්ලා මං ටෙක්ස්ට් එකකින් දාපු එකක්. ඒ කියන්නේ ඒගොල්ලොන්ගෙන් නැටිව් වෙන එකක්, අර VO එක වගේ එන එකක්. හරිද? ඒ හින්දා ඒකත්, ඒ වගේ මතක තියාගන්න. තව මේ ලිප් සින්ක් කරද්දි දිග, ඒ කියන්නේ මේකේ ලිමිට් එකක් තියෙනවා. තප්පර 5 තප්පර 10ද. ඒතර ඒ සින්ක් එක මතක තියාගන්න කොච්චරද කියලා. අර මේ ගොඩක් ඒවා මේවා නෑ. දිගටම කරන්න එහෙනම් අමාරුයි. මේ ලිප් සින්ක් එහෙම. හරි. දැන් මේ ලෝකේ හොඳම AI video model එක තමයි Kling මේ Kling කියන්නේ. ඒ වගේම තමයි WAN එකත්. මේ දැනට ලෝකේ තියෙන, දැන් VO එක ඒ ගත්තහමත් මේ සවුන්ඩ් එක සුපිරිම. හැබැයි Kling එක තමයි මට නම් ඉස්සරහම තියෙන. මම Kling එකෙන් තමයි ඉස්සර වීඩියෝ හැදුවේ. හරි, අපි මේ මං හදපු වීඩියෝ ටික පෙන්වන්න පුළුවන් කියලා හිතනවා. මේවා මං හැදුවේ හැබැයි සිනමැටික් ස්ටුඩියෝ එකකින්. ඒක මං සිනමැටික් ස්ටුඩියෝ ගියාට පස්සේ ඒ ටික පෙන්නන්න. මේ මං මේ ක්ලිං එක මෙතින් මෙන්න මං මේ ක්ලිං එකෙන් හැදුවේ මෙන්න මේ. This tastes fresh. මේ සීගිරි ඉඳන් ශ්‍රෙක් මේ කොකරක් එකක් බොන. This tastes fresh. ඒ වගේ මම ලංකාවට ශ්‍රෙක් ආපු සීන් එකක් කරන්න හැදුවේ. ඒ වගේ තමයි මෙන්න මේ ෂොට් එක මම මේකද අනිත් I stand ready, beast. Show me your මේ fire. Audio එකේ වැඩ කෑලි හරිද? I stand ready, beast. මේකේ දෙන්නම කතා කරනවා ඒ ඔඩියෝ එක එක වෙලාවට මේ එක එක මේ පොඩි පොඩි සීන් තියෙනවා එකපාර කරන්න අමාරුයි. හරිද? ඒ කියන්නේ ජෙනරේෂන් ගොඩක් යනවා සමහර ඒවාට මේ try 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 කරලා දැන් මෙන්න මේ ෂොට් එක බලන්න. මේක මගේ හීන ෂොට් එකක්. මේ වගේ එකක් කරන්න Unreal Engine එකේ කලින් එක වගේ try කරලා තියෙනවා. ඒ මේ වගේ ගතියට කරන්න බෑ. දැන් මේ ඒ ඒකින්ද කරන්න පුළුවන්. දැන් මේ ක්ලින් එකෙන් හදපු ඒවා මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ. මේ ඊට පස්සේ මේකට යන්න මෙන්න මේක. Hold the line! මේ තියෙන No mercy! මේකේ අර ෂොට් ටික එකතු කරලා පට්ට මූවි එකක් හදන්න පුළුවන්. හරිද? මේ ඔඩියෝ එක මම මේ ඒකත් එක්ක ජෙනරේට් වෙන හින්දා මේ මාර ගතිය ඔක්කොම එඩිට් කරලා මාරම ගේමක් ගහන්න පුළුවන්. මේ ඒ වගේ මේ තව එකක් මම හැදුවා. කෙලින්ම පපුවට අර පොඩ ෆයිට් ඇක්ෂන් මූවිස් ද මෙන්න මේකත් ක්ලින් එකේ මං හැදුවේ. Stay sharp, it's massive out. Light it up! We need to spot it clearly. That thing doesn't belong here. Stay sharp. මේක එච්චර මේකක් නෑ මං හැබැයි මේ සිනමැටික් ස්ටුඩියෝ එක හැදුවා. ඒක මං අන්තිමට වෙන්න නම් ඒ ටික. මේ ඒවා ටික තමයි මේ ගතියට තියෙන්නේ. මේ මං මේ කලින්, මේ කලින් හදපු ඒවා තියෙන්නේ. ඒවා ගණන් ගන්න එපා. මේකත් මං පිට රටට The night is long and cold, but the fire මේ keeps hope alive. දාන්න කියලා Tomorrow, හිතාගෙන the quest හදපු එක. continues. The night is long and cold, but the fire keeps ඔයගොල්ලෝ hope දැකලා ඇති alive. Instagram එකේ Tomorrow, the quest continues. ගොඩක් දානවා The මේ night is ඕක long ගැන. and cold, but the fire මේ keeps කොයිල hope alive. මේ වගේ එක ඇස්තටික් ඒවා, ඒ කියන්නේ එක තැන නයිට් හිටගෙන ඉන්නවා. නයිට්, මෙන්න මං ඔයගොල්ලෝ පල්ලෙහාට ගිහලා පෙන්නන්න මං හදපු ඒවා. මේ ඉතින් Nano Banana Pro එකෙන් හදපු ඒවා. මේ ඉතින් මේ ලංකාවේ මේ අර තම්බ්නේල් එකට හදපු එක මේ සොම්බි ඇටැක් එකක් යද්දි මේ ශ්‍රෙක් ලංකාවට ඇවිල්ලා සීන් එක. මේ ඒ වගේම තමයි මම මේ, මේ මම මේ අර CS:GO මේකත් හැදුවා. මේ ඉතින් මෙන්න මේක තමයි ඔයගොල්ලන් පෙන්වන්නේ. මේ අර රූම්ස් එහෙම මෙන්න මේ වගේ හදලා අර වයිරල් යනවා. ඔයගොල්ලෝ දැකලා ඇති TikTok, YouTube වුණත් මෙන්න මේ වගේ ඒව හදලා මේ වීඩියෝ එකක් හදන්න තියෙන්නේ මේ මාර ගතියට වයිරල් යනවා. හරි, දැන් මං ඔයගොල්ලන්ට මේ පෙන්නන වැන් එක ගැන. දැන් ක්ලින්ග් එක ගැන කිව්වනේ. මේ තියෙන ක්ලින්ග් එක, අනිත් ඒ කියන්නේ ක්ලින්ග් එකට පස්සේ ඕපන් සෝස් තියෙන ෆ්‍රී එකක් ඇත්තටම වැන් කියන්නේ. ඒත් ඒක යූස් කරන්න හොඳ PC එකක් ඕනේ මේ ඇත්තටම. මේ ඒ හින්දා නැති අයට තමයි දැන් මම මේ පින්තූරයක් අප්ලෝඩ් කළා අර ඩ්‍රැගන් ගේ, හරිද? මේ වැන් එකේ පට්ට මේ ෂොට්ස් තියෙනවා මේ ඔයගොල්ලන්ට තෝරලා මේවා කරගන්න පුළුවන් ස්ටැටික් ෂොට්. ඒ කියන්නේ ස්ටැටික් කියන්නේ කැමරා මූව් වෙන්න එක තැන තියෙන්නේ, හරිද? ඊට පස්සේ ජෙනරල් ෂොට් එක අර උඩට යට මේ ඔක හැම එකම මම ගොඩක් යූස් කරන හෑන්ඩ් හෙල්ඩ් ඇක්ෂන් ෂොට් වලට අනිවාර්යෙන් හෑන්ඩ් හෙල්ඩ් තමයි මම යූස් කරන්නේ. මේ දැන් මේ බුලට් ටයිම් තියෙනවා. දැන් මම මේ, මොකද්ද තෝරගන්නේ? බුලට් ටයිම් එක තෝරලා ෂොට් එකක් ජෙනරේට් කරලා බලමු මොකද්ද දෙන්නේ කියලා. මේ අර දැන් මේ අනිත් ඒවා ෂොට් එක මම පෙන්නන්නම්. අර ඒවා සිනමා ස්ටුඩියෝ හදපු ඒවා වෙනම වයිබ් එකක් තියෙන. ඒ කියන්නේ ඒකේ අර IMAX කැමරා ඉඳන්, ඒ කියන්නේ ඉමේජ් එක ඉඳන් හදන්න පුළුවන් හින්දා මාරම ගති. මං ඔයාලන්ට රෙකමන්ඩ් කරන්නේ සිනමා ස්ටුඩියෝ යූස් කරන්න තමයි. ඒත් ඒකේ ක්‍රෙඩිට්ස් ගොඩක් යනවා. මේ ඒකේ ප්‍රශ්නේ. හැබැයි ඔයගොල්ලෝ ඇත්තටම ගොඩක් අර මේ AI film එකක් හදන ඉන්නවා අනිවාර්යෙන් මේ ටූල් එක වගේ හොඳ එකක් මං දැකලා නෑ ඇත්තටම. මේ ඒ තරම් සුපිරි මේක ඇවිල්ලා මේ මං හදපු ෂොට් එකක්. ඒ කරේ මේක එන්න වෙලා යන හින්දා මම දැන් ඔයගලන්ට සිනමා ස්ටුඩියෝ එකට ගිහිල්ලා පෙන්නන්න. මේක මේ වෙනකන් ඉන්න ඕන. මේ මම සිනමා ස්ටුඩියෝ එකෙන් හදපු ඉමේජස් හරිද? මම ඔයගොල්ලන්ට කියලා තියෙනවානේ සිනමා ස්ටුඩියෝ එකේ කොහොමද කියලා ලෙන්ස් එක මේ මගේ බලා ගන්න ඕන නම් මගේ ලෙන්ස් මොනවද කියලා මේ IMAX film camera එක තියෙන්නේ. ඒ වගේම CS Ultra Prime එක තියෙන්නේ. ඔක ලෙන්ස් එක වෙනස් කළාම එන එන ෂොට් වෙනස් වෙනවා. ඒක කීයද දන්නවනේ. ඒ වගේ ඇපර්චර් එක වෙනස් වෙන්නේ 1.4 තියෙන්නේ. මිලිමීටර් 35 ෆෝකල් ලෙන්ත් එකක් එක්ක නැත්තම් බර බොඳ වෙලා ඩෙප්ත් ඔෆ් ෆීල්ඩ්. ඒ සීන් එක තියෙනවා. දැන් මේ මෙතනත් වෙලා තියෙන්නේ ඒක තමයි මම ජෙනරේට් කරපු. බලමු මම මේ නිකන් ආයි ජෙනරේට් කරන්න මේ හදපු එක. මෙන්න මේ ෂොට් එක. දැන් මේ බලන්න මේක නිකන් මේ වලින් හදපු වීඩියෝ ටිකක් තියෙනවා. මෙන්න මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. අර එක ජෙනරේට් වෙන හින්දා. ඉතින් මේ තියෙන්නේ මම මේ තියෙන්නේ මෙන්න මෙතන පින්තූරේ, මෙතන පින්තූරේ, මේකයි මම start to end frame කළා. ඒ වීඩියෝ එක මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මොකද මම මේ කියන්නේ වෙලා යන හින්දා වීඩියෝ එකක් ජෙනරේට් එක ටිකක් කොහොමත් කාලයක් යනවනේ. එම නිසා මම පෙන්නන්නම් මං හදපු ඒවා ටිකක් මේ මෙතන ඒක. මේක හිතුවා වගේ එකක් පට්ට සිනමැටික්, ඒ කියන්නේ රියල් ලයිෆ් වගේ. ඔය මට නම් මේක ඒ කියන්නේ ෆිල්ම් එකක ක්වොලිටි එකක් තියෙනවනේ. ඔයගොල්ලෝ ෆිල්ම් බලලා මෙන්න මේ බලන්න මම මේක වැරදි අතුරක් ඇදුවා. මේක අර වයිකින් එකේ ෂොට් එකක් වගේ නේ නිකන්. මේ වතුර බලලා වගේ නිකන් මට හිතා ගන්න බෑ මෙච්චර ඇඩ්වාන්ස් වුණේ කොහොමද කියලා. ඒ කියන්නේ ඉස්සර එන අවුල් මං ක්ලින්ග් පාවිච්චි කරන මුල් කාලේ මේ ක්ලින්ග් එකෙන් තමයි මේ රන් වෙන්නේ මං දන්න තරමේ. දැන් මෙන්න මේ ෂොට් එක බලන්න. මේ වගේ ෂොට් එකක් හදන්න බැහැ මේ Unreal Engine එකේ පැය දවස් ගාණක් යයි. දැන් කැරක්ටර් එක කොන්සිස්ටන්සි තියාගෙන හදන්න පුළුවන් රෙෆරන්ස් ඉමේජ් දැම්මොත් එහෙම හරිද? දැන් මේකත් එහෙමයි මේකත් පාර ගති ෂොට් එක. මට හිතා ගන්න බෑ මේකෙන් කරන්න පුළුවන් දේවල්. ඔයගොල්ලොත් මේවා තියනවා නම් මේ try කරලා බලන්න. ඔයගොල්ලන් try කරන්න කැමති නම් මේක හැබැයි ෆ්‍රී නෑ, මේක ළඟ එක එක මේවා තියෙනවා ෆ්‍රී පොඩි ක්‍රෙඩිට්ස් එකක් ඇත්තට හැබැයි ඉවර වෙනවා පටස් ගාලා. මේ මං අර හදන්න ගියපු එක, මේ තව ඔයගොල්ලන්ට පෙන්නන්න තිබ්බා. මේ තව ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් එකේ දාන්න. මොකද මේ මං ඉස්සරහට මූවි එකක් හදන්න ඉන්නවා. තව ස්පොන්සර්ෂිප් එක මේගොල්ලන් හම්බෙන්නේ. මේ තව එකක් අර මං ජෙනරේට් කරපු එකනේ. මේ ඒක බ්ලරි, මොකද මේ ඇපර්චර් එක මේක ඒක හදන්න ඕනේ. ඒ හදලා අර එක්ස්පෙරිමන්ට් කරන්න ඕනේ, නැත්තම් මේ මුකුත් කරන්න බෑ. ඒ වගේම ඔයගොල්ලෝ දැන් හිතන්නකෝ මේ කැරක්ටර් එක, දැන් මම මේ මෙහෙම කැරක්ටර් එකක් හදලා හරිද? ඒක ඔයාලට පුළුවන් රෙෆරන්ස් කරන්න. එහෙම රෙෆරන්ස් කරලා මේ නයිට් ඉන් ටයිම්ස් ස්ක්වයර් කියලා ගැහුවම මෙන්න මේ වගේ එකක් තමයි ඉන්නේ. හරිද? මේ පින්තූරේ දාලා මෙතින්. එතකොට එයා ඉන්නවා වෙන තැනක. ඒ වගේ කැරක්ටර් එක අපිට වෙන තැනකට ගෙනියන්න පුළුවන්. මම නම් ඒ කියන්නේ පිටිපස්ස හරවගෙන ඉන්නේ නෑ, කෙලින් බලාගෙන ඉන්න එකක් ඔය ඔයගොල්ලෝ දන්නේ නැද්ද? එක එක ඒවා හදාගෙන ඔයගොල්ලන්ට try කරන්න පුළුවන්. ඔය වගේ මේ මාර ගති. කොහොම මං අර රෙෆරන්ස් හදපු එක පෙන්නුවේ නෑ නේ මට මතක හැටියට. මේ මං මේ ස්පාටන් එකක් හැදුවා. මේ ෂොට් නිකන් ෆිල්ම් එකක් වගේ නේ මේ අනිත් එක ඉමේජ් ටු මේ කියපු එක. ඉතින් මේකේ මේ ඔඩියෝ නෑ, මොකද මං හිතන්නේ ඔඩියෝ නෑ මේ ස්ටාර්ට් ෆ්‍රේම් දෙකක් එකතු කළාම මේ වෙනවා. මං ෆ්‍රේම් දෙකක් එකතු කරලා මේක හැදුවේ. එතකොට ඔඩියෝ එකට මේ වෙනවා. ඔය වගේ තමයි ඉතින්. Thank you බලන් හිටියට. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් එකේ අනිවාර්යෙන් දාන්න. මේ මොකක් හරි කමෙන්ට් එකක් මේ ගැන දාන්න අනිවාර්යෙන්, මොකද තව ස්පොන්සර්ස් හම්බ වෙයි එහෙම වුණා. ඔයගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් ඒකත් දාන්න, මං උත්තර දෙන්නම්. එහෙනම් හම්බෙමු. සුබ දවසක් හැමෝටම.